අපේ සිහින YouTube channel එකට ඔයගොල්ලොන්ව ආදරයෙන් පිළිගන්නවා. මේ තියෙන ඉඟුරු මල්. මාර්තු අප්‍රේල් වගේ මාසවලදී වවන ඉඟුරු වල මල් හටගන්නේ ඔක්තෝබර් නොවැම්බර් වගේ මාසවලදී. ඉතින් ඔයාලගේ ගෙවත්තේ මේ වගේ ඉඟුරු මල් දැන් පිපිලා තියෙන්න පුළුවන්. ඉඟුරු මල් වල ඖෂධීය ගුණ ගොඩාක් තියෙනවා. ඇදුම රෝගීන්ට විශේෂයෙන්ම ගුණදායකයි. ආහාර අරුචිය නැති කරනවා. ඒ වගේම වමනය, ඔක්කාරය, බඩේ අමාරු වලටත් මේ ඉඟුරු මල් හොඳ ඖෂධයක්. මේ තරම් ඖෂධීය ගුණ තියෙන ඉඟුරු මල් අපි ආහාරයට ගන්නේ නැතුව අපතේ යවන එක ලොකු අපරාධයක්. අද මම මේ ඉඟුරු මල් වලින් රසම රස කරි එකක් හින්දලා හදනවා. මේක හරියම රසයි. කැම රුචිය වැඩි වෙන සුවඳක් රසක් තමයි තියෙන්නේ. ඕනම බත් එකක් එක්ක ඉන්දියාප්ප පිට්ටු එක උනත් කන්න පුළුවන්. රසම රස කරි එකක්. එහෙනම් අපි බලමු මේ වගේ රසම රස ඉඟුරු මල් කරි එකක් හදන්න අපිට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මුලින්ම මේ ඉඟුරු මල් වල පෙති එකින් එක ගලව ගන්න. මේ තියෙන මේ පෙති මේවා එකින් එක ගලව ගන්න. මේ ගලවපු පෙතිවල මඩ පස් වගේ ඒවා ගොඩාක් තියෙනවා. මේ බලන්න. මේ පේනවා නේද කළු පාටට රැඳිලා තියෙන ඒවා. මේ හින්දා මේක හොඳට හොදලා වතුර බේරෙන්න තියලා අරගන්න. මේ තියෙන්නේ මම හොඳට හොදලා වතුර බේරෙන්න තියලා ගත්තු ඉඟුරු මල් පෙති ටික. ඔයගොල්ලෝ ගත්තේ ලපටි ඉඟුරු මල් නෙමෙයි නම් මේ පෙති ටික කපලා අරගන්න. මේ එක පෙත්තක් කොටස් 3කට වගේ වෙන වෙන්න කපා ගන්න. දැන් සෝස් පෑන් එකක් ලිපේ තියලා ඒක රත් වෙනකොට තෙල් මේස හැඳි එකක් විතර එකතු කරගන්න. දැන් තෙල් ටික රත් වෙනකොට සුදු ලුණු බික් 4-5ක් මේ විදිහට කපලා එකතු කරගන්න. ලොකු ලුණු ගෙඩි එකමාරකුත් මේ විදිහට පොඩියට කපලා එකතු කරගන්න. දැන් කරපිංචා ශෛති දෙකකුත් එකතු කරගන්න. දැන් ඔයගොල්ලෝ වෙජිටේරියන් නෙමෙයි නම් පොඩියට කපාගත්තු චිකන් කෑලි ටිකක්, මාළු ටිකක්, එහෙමත් නැත්නම් ඉස්සෝ දැල්ලෝ ටිකක් එකතු කරගන්න. ඔයගොල්ලෝ වෙජිටේරියන් නම් ඔයගොල්ලන්ට පුළුවන් කඩල පරිප්පු ටිකක් මේ විදිහට හොඳට හොදලා පැය භාගයක් විතර පෙඟෙන්න තියලා වතුර බේරලා අරගෙන එකතු කරගන්න. කඩල පරිප්පු වෙනුවට හතු ටිකක්, සෝයා ටිකක් එහෙමත් එකතු කරගන්න පුළුවන්. දැන් ඔක්කොම ටික හොඳින් කලවම් කරගෙන ටෙම්පරාදු කරගන්න. දැන් කුරුඳු පොත්තක්, මිරිස් කුඩු තේ හැඳි කාලක්, කහ තේ හැඳි කාලක්, ඔලුහල් තේ හැඳි කාලක්, අමු 3-5 තේ හැඳි භාගයක් එකතු කරලා හොඳින් කලවම් කරන්න. දැන් අවු මිරිස් කරල් දෙකකුත් හීනියට දිගට කපාගෙන එකතු කරගන්න. දැන් අපි කලින් හොදලා පිරිසිදු කරගත්තු ඉඟුරු මල් පෙති ටික එකතු කරගන්න. ඉඟුරු මල් පෙති ලපටි නැත්තම් මතක ඇතුව පොඩියට කපා ගන්න. පොඩියට කපාගත්තු තක්කාලි ගෙඩියකුත් එකතු කරගන්න. ඔයගොල්ලෝ තක්කාලි කන්න අකමැති නම් ඒ වෙනුවට සියඹලා යුෂ තේ හැඳි කාලක් විතර එකතු කරගන්න. දැන් ඔක්කොම හොඳින් කලවම් කරගන්න. දැන් ඕගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරලා ආයෙත් හොඳින් කලවම් කරන්න. දැන් මේ විදිහට පොඩ්ඩක් හැඳෙන් තද කරලා විනාඩි 4ක් විතර තැම්බෙන්න තියන්න. විනාඩි 4කට විතර පස්සේ
ආයෙත් හොඳින් කලවම් කරලා හොඳ උකු පොල් කිරි කොප්ප කාලක් විතර එකතු කරගන්න. දැන් භාජනය පියනකින් වහලා ඉඟුරු මල් කරි එක හොඳට හිඳෙන්න දෙන්න. මේ වෙලාවේදී ලිපේ ගින්දර අඩු කරලා තියාගන්න. දැන් විනාඩි 4-5කට විතර පස්සේ පියනරලා බලන්න. මේ බලන්න. දැන් හොඳටම හිඳිලා අපේ ඉඟුරු මල් කරි එක ගොඩාක් ලස්සනට තියෙනවා. ඖෂධීය ගුණ පිරුණු මේ වගේ රස ඉඟුරු මල් ව්‍යංජනයක් ඔයගොල්ලොත් හදාගෙන රස විඳී කියලා මම හිතනවා. එහෙමනම් තවත් අලුත් දවසක තවත් අලුත් රෙසිපි එකකින් අපි හම්බ වෙමු. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයගොල්ලෝ තවම අපේ සිහින YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක පහලින් තියෙන රතු පාට subscribe button එක press කරලා ඒක එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරන්න. මගේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි.